ඕනේ. තලන්න ඕනේ. තලන්න. තැලුවම හරියනවා. දැන් මම මේ ගමනක් කරා හොඳට තලන්න. තලන්න එපා හරියනවා. තලන්න ගහන්න එපා. මෙයා යනවා. පිරිසිදු වෙනවා. ඔය ගහන්න ගහන්න. අනේ ඒ පොළු කැලෙන් ගහන්න එපා ඕකේ. අයියේ තලන්න අයියේ බය නැතුව. නෑ නෑ තලන්න අන්න එහෙම තලන්න හොඳට තලන්න. හොඳට තලන්න. මමත් මේ මෙච්චර මෙයා අනිවාර්යෙන් නැගිටිනවා. මීට වැඩි කෙනෙක් මං ගොඩ ගහලා තියෙනවා. අර කකුල් දෙක තලන්නකෝ. ඔව් තලන්න අයියේ. කකුල් දෙක තලන්න. අයියේ තලන්න එයා කන්නේ මොනවත්වත් නෑ බය නැතුව තලන්න. එහෙම හරියන්නේ නෑ. අතින් තලන්න ඕනේ. අන්න එහෙම තලන්න. තලන්න පින් සිද්ධ වෙනවා. මම අර එක දෙක හොඳට තලන්න ඕනේ. හොඳට තලන්න ඕනේ. එයා ජීවත් වෙනවා. ගහලා ගහලා ගොඩ ගත්තා. මුකුත් වෙන්නේ නෑ. මුකුත් කරන්නේ නෑ එයා. හොඳට තලන්න ඕනේ. ඒ ඒ අත පය නෑ මට. එතකොට බේරෙනවා. ඔව් ඔව් අනේ අතින් දැන් කියනවා වගේ තේරුණා නේද නේ? ඔව්. අතින් කියනවා මොන හරි කරන්න කියලා. ඔව්. මේ කල් මේ වෙනම ගැහුවා. තලැව්ව ගමන් එනවා. පණ එනවා. තලපු ගමන් එනවා. ඌ දන්නවා දැන් ඌට ප්‍රතිකාර කරන්න කියලා ඌ කන්නේ ඔව් ඔව් නෑ නෑ නෑ. කන්නේ. ඒ කකුල් දෙකේ ඇඟ මේ කකුල් දෙකේ ඉඳන් හොඳට තැලුවම හරියනවා. හොඳට තලන්න. එතකොට පණ එනවා. මැරෙන්නේ කන්නේ නෑ. ඒ මොකද එයා දන්නවා මේ එයාට ප්‍රතිකාර කරන්න කියලා. ඒක අවුලක් නෑ. මම මොකද මමත් බේරලා තියෙනවා වගේ කිව්වේ. ඒකයි මං කිව්වේ මට. ඒක ගහගන්න බෑ ඒකයි. බේරන්න කිව්වේ. මැරෙන්නේ නෑ එතකොට. මේ පිළි එක පිළි පිළි. ගින්දරපත් වුණා නේ. ඔව් ගින්දර ගත්තා. ඔවාන් ගාලා. මැරිලාද? මැරිලා. මැරිලාද? මල අර අත අතින් තියන් දැක්ක ඒක තමයි මල. මල.